Welcome to our YouTube channel DES Education. Today we are going to learn about reciprocal pronouns. අද අපි ඉගෙන ගන්න යන්නේ reciprocal pronouns පිළිබඳව. Each other සහ one another යන දෙකම reciprocal pronouns ගණයට තමයි අයිති වෙන්නේ. ඉතින් මේකේ තේරුම මොකක්ද? Each other සහ one another යන දෙකේම තේරුම එකිනෙකා කියන එක. උදාහරණයක් විදිහට මගේ පන්තියේ යාළුවෝ හැමෝම එකිනෙකා වෙසක් කාඩ් හුවමාරු කරගන්නවා. එක්කෙනෙක් තවත් කෙනෙක්ට, එයා තවත් කෙනෙක්ට. මෙන්න මේ විදිහට එකිනෙකා කියන අර්ථය තමයි each other සහ one another යන දෙකේම එන්නේ. නමුත් මේ දෙක භාවිතා කරන අවස්ථාව අනුව වෙනස් වෙනවා. each other අපි use කරන්නේ දෙන්නෙක් ඉන්නවා නම් විතරයි. If there are two people, we can use each other. But the number is more than two, we can use one another. දෙන්නෙක්ට වඩා වැඩියෙන් ඉන්නවා නම් අපි භාවිතා කරන්නේ one another. උදාහරණයක් විදිහට Tom hate කරනවා Jerryට. Tom වෛර කරනවා Jerryට. Jerry hate කරනවා Tomට. Jerry Tomට වෛර කරනවා. එතකොට මේ දෙන්නව දෙන්නට දෙන්න වෛර කරනවා. Tom hated Jerry and Jerry hated Tom. එතකොට අපිට මේක කියන්න පුළුවන් Tom and Jerry hated each other. Tom and Jerry hated each other. මේ දෙන්නම එකිනෙකාට වෛර කරගන්නවා. එතකොට මෙතන ඉන්නේ දෙන්නයි. ඊළඟට දෙන්නෙක්ට වඩා ඉන්නවා නම් Kamal, Nimal and Sunimal hated one another. එතකොට අපිට පාවිච්චි කරන්න බෑ each other. මොකද මෙතන දෙන්නෙක්ට වඩා ඉන්නවනේ. එතකොට අපි පාවිච්චි කරන්නේ one another. ඉතින් එහෙනම් මම හිතනවා මේ lesson එක ඔයාලට පැහැදිලි ඇති කියලා.